වර්ලුම් රූපවාහිනී නාලිකාවට නව අර්ථකථනයක් එකතු කරමින් අපි ආරම්භ කරපු වයි හන්දියට නැවතත් ඔබ සාදරයෙන් පිළිගන්නවා. අද දවස තුල මේ හන්දියට ඇවිල්ලා ලස්සන මාතෘකාවක් ගැන කතා කරන්නට. ඒ නිසා අදත් අපි එකතු වෙනවා මේ ලංකාවේ බොහොම උගත් බුද්ධිමත් තරුණ කැලක්. ලංකාවේ අනාගතය කියලා කිව්වොත් නිවැරදි. මේ ලෝකේ බාර ගන්න ඉන්න රට බාර ගන්න ඉන්න අනාගතය කියලා කිව්වොත් නිවැරදි. හැබැයි මේ කැල මේ තරුණ කතෝලික පිරිස අද ඉන්නේ දෙවියන් වහන්සේ තුල සමාජය තුල විප්ලවයක් කරන්න. උන්වහන්සේගේ විප්ලවය තුල දේව විප්ලවය තුල දෙවියන් වහන්සේගේ ආදරය තුල චින්තන විප්ලවයක් කරන්න. ඒ චින්තන විප්ලවයට ඔබවත් එකතු කරගන්න මා ආරාධනා කරනවා. තරුණ මහලු බාල මේ හැම කෙනෙක්ම මේ වෙනකොටත් අපි දන්නවා මිත්‍රවරුනි වයි හන්දිය කියලා කියන්නේ ඔබ ආසාවෙන් නරඹන දෙයක්. ඒ නිසා අද වයි හන්දිය අපි කතා කරන්න යන්නේ මොනවද? පාපොච්චාරණය. සමහර වෙලාවට පාපොච්චාරණය ගැන කතා කරද්දී මෙන්න මේ වචනයම සමහර දෙනෙකුට බොහෝ දෙනෙකුට යල් පැන ගිය වචනයක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් වැඩක් නැති දෙයක් වෙන්න පුළුවන්. ඊට වඩා ස්වභාවයේ කතා කරන්න දේවල් නැද්ද? පාපය ගැනම කතා කරන්න ඕනේද? ඇත්තටම උන්වහන්සේ හැම දෙයකටම සමාව දෙනවනේ. ඒ නිසා හිතින් විතරක් අපි සමාව ගත්තාම ඇතිනේ. මෙන්න මේ කාරණා. ඒ නිසා එකතු වෙන්න අපිත් එක්ක අපි කතා කරන්න යන්නේ මෙන්න මේ මාතෘකාව. එනිසා අපි අඳුරගම්මුද අද කවුද අපිත් එක්ක එකතු වෙන්නේ කියලා. අපිත් එක්ක එකතු වෙනවා අද ස්ටෙෆානෝ තරිඳු පේරාදෙණිය විශ්වවිද්‍යාලයෙන් අපිත් එක්ක එකතු වෙන විද්‍යාපීඨයේ පළවෙනි වසර ඉගෙනුම ලබන ශිෂ්‍යෙක් තරිඳු ස්ටෙෆානෝ ඔබව සාදරයෙන් පිළිගන්නවා. ඒ වගේම අපිත් එක්ක ඉන්නවා ඉසුරු ලක්මාල් කොළඹ විශ්වවිද්‍යාලයේ මූල්‍ය හා කළමනාකරණ පීඨයේ පළවෙනි වසර ඉගෙනුම ලබන ශිෂ්‍යෙක් ඔබව පිළිගන්නවා සාදරයෙන් අපේ හන්දියට ඉසුරු. ඒ වගේම අපිත් එක්ක ඉන්නවා කොහන්යා සිවසංගරී කැලණි විශ්වවිද්‍යාලයේ කළමනාකරණ පීඨයේ. I would like to welcome you cordially to this Y junction Kohanya. So she will be speaking in English. සහ අපිත් එක්ක ඉන්නවා කල්පනී දසනායක. කල්පනී මීට කලිනුත් අපිත් එක්ක එකතු වෙලා තියෙනවා කැලණි විශ්වවිද්‍යාලයේ සිනමා හා රූපවාහිනී අධ්‍යාපන උපාධිය ලබන ශිෂ්‍යාවක්. තුන්වෙනි වසරේ ගුණ ලබන්නේ. බොහෝ සාදරයෙන් පිළිගන්නවා. ඒ වගේම අපිත් එක්ක ඉන්නවා ජූඩ් අපේකෝන් ශ්‍රී ජයවර්ධන විශ්වවිද්‍යාලයේ මානව සම්පත් කළමනාකරණ අධ්‍යයන අංශයේ ශිෂ්‍යෙක්. ජූඩ් බොහෝ සාදරයෙන් පිළිගන්නවා. ඒ වගේම අපේ ඩොක්ටර් වෙන්න ඉන්න කෙනා සුපුන් නුවන්ත කොළඹ විශ්වවිද්‍යාලයේ දේශීය වෛද්‍ය පීඨයේ ඉගෙනුම ලබන ශිෂ්‍යෙක්. ඉතින් මේ ඉන්නේ අපේ රටේ බුද්ධිමත් උගත් තරුණ කතෝලික පිරිස. අපි සවන් දෙමුද ඔවුන්ට? ඔවුන් මොනවාද කියන්නේ පාපය ගැන, පාපුච්චාරණය ගැන? සහ තරුණ පිරිසක් විදියට පාපුච්චාරණය කියන සක්‍රමේන්තු අපිට කොච්චර දුරට අපේ ජීවිතයට බලපාලා තියෙනවද? ඇත්තටම අපි පාපුච්චාරණය කරන්න ඕනද? එහෙම නැත්නම් පාපයක් කරපුවාම අපි නිකන් හිතින් විතරක් ඒ දේ කියලා සොරු කිව්වහම ඇද්ද? අපි බලමු ඔවුන් මොකද කියන්නේ. ස්ටෙෆාන් ඔබට අවස්ථාව තියෙනවා ඔබේ අදහස් ප්‍රකාශ කරන්න. ස්තුතියි ගරු පියතුමිනි අවස්ථාව ලබා දීම සම්බන්ධයෙන්. ඇත්තටම මම මෙහෙම පටන් ගන්නම්. අපේ ජීවිතය කියලා කියන්නේ හරීම කෙටි දෙයක්. ජීවිතය කියලා කියන්නේ හරීම unpredictable දෙයක්. අපි දවසක ඉපදෙනවා, දවසක අපි හැමෝටම මරණයට පත් වෙන්න වෙනවා. එතකොට ඒ කාලය ඇතුළත ලයිෆ් ටයිම් එක තුල තමයි අපි මේ ජීවිතේ හැමදේම කරන්නේ. අපි මැරෙන මිනිස්සු. අපි කවුරුත් පර්ෆෙක්ට් නැහැ. අපි හැම කෙනෙක්ගේම අතින් වැරදි වෙන්න පුළුවන්. අපිව වරදට පත් කරගන්න පුළුවන්. මොකද මේ සමාජය තුල අපි ජීවත් වෙද්දී අපි ඉපදුණු දවසේ ඉඳන් අපි මරණයට පත් වෙන දවස දක්වා මිනිස්සු අපිව ජජ් කරනවා.
මිනිස්සු අපිට අඩුවෙන් කතා කළත් මොකක් හරි කියනවා, වැඩිපුර කතා කළත් මොකක් හරි කියනවා. ඒ වගේ සොසයිටි එකක ඉද්දි අපි හැම කෙනෙක්ගේ මතින් යම් කිසි විදියකට පාපයකට පෙළඹෙන්න පුළුවන්. පාපයකට පෙළඹෙන්න එක සිතුවිල්ලක් ඇති. මට මතකයි අපි පොඩි කාලේ අවුරුදු පුංචි එතකොට අපි 3 වසර 4 වසරේදී අපේ අච්චු පොතේ අපි කතා කරගන්නවා දේව ප්‍රසාද නිදාන සක්‍රමේන්තු. මේක ඇත්තරම බැලූ බැල්මටම ලොකු වචනයක්. මේක අපිට ඒ කාලේ එච්චර තේරුනේ නැහැ. එතකොට මට මතකයි 4 වසරේදී අපේ ටීචර් කෙනෙක් අහනවා පුතේ ඔයගොල්ලෝ ප්‍රසාද නිදාන කීයක් ලබලා තියෙනවද කියලා. එතකොට මට මතකයි අපි කියනවා එකයි ලබලා තියෙන්නේ. ඒක තමයි ප්‍රසාද ස්නාපනය. ඒත් එච්චර ඒක ගැන මතකයක් නැහැ කියලා. ඒත් පාපුච්චාරණය කියන දිව ප්‍රසාද නිදානේ අපි ලබද්දී අපිට කිව්වා අපිට අපේ ස්කෝලේ කාලේ දෛතික මනස්ථාපයේ කටපාඩම් ගන්නවා. අපි කියනවා මාගේ දෙවියනි මම ඔබ වහන්සේට අනදර කළ නිසා අපි ඒ කාලේ මේවා කියන්නේ තාලෙට. good morning teacher කියනවා වගේ අපි තාලෙට තමයි මේවා කතා කරන්නේ. එතකොට ඒ කාලේ මට මතකයි දිවස ප්‍රසාද වහන්සේ ලබා ගන්න හරියටම සතියකට වගේ කලින් ෆාදර්ස්ලා ලොකු ප්‍රමාණයක් අපේ ස්කෝලේට ආවා. ස්කෝලේට ඇවිල්ලා අපි ඉතින් ඒ කාලේ ෆාදර් කෙනෙක් දැක්කම ගොඩක් බයයි. මොකද මේ ෆාදර්ස්ලා ගොඩක් දේශනා කරනවා ෆාදර් කෙනෙක් ගාවට ගිහලා අපි පව් කියන්න ඕනේ. එතකොට මට මතකයි අපි යාළුවෝ කට්ටිය කතා වෙනවා ඔයා පව් කීයක් කියනවද කියලා. එක්කෙනෙක් කියනවා පව් 2ක් කියනවා කියලා, තවත් කෙනෙක් කියනවා පව් 10ක් කියනවා කියලා. ඉතින් වැඩිපුර පව් කියන කෙනා තමයි දිනන්නේ කියලා තමයි අපි හැමෝම ඒ කාලේ කතා කළේ. ඉතින් කොමාරි අපි පාපුච්චාරණය ලැබුවා. ඉතින් ලැබුවට පස්සේ මට මතකයි ඒ ආවට පස්සේ ඒ පුංචි සිතට දැනිච්ච නිදහස. මං හිතන්නේ අපි හොයන්නේ නිදහස. නිදහස කියන දේ තමයි අපිව ගලවගන්නේ. අපි මොන පාපයකට පෙළඹිලා හිටියත් අපි හැම කෙනෙක්ම හොයන්නේ හිතේ තියෙන නිදහස. ඉතින් මේ පිළිබඳව ඉදිරි වටවල කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ස්තුතියි ස්ටෙෆාන්, ඔබ ලස්සන ආරම්භයක් ලබා දුන්නා අපේ කතා බහට. ඉසුරු ඔබට අවස්ථාව. මං කතා කරන්න බලාපොරොත්තු වෙන අතර පාපොච්චාරණය තුළින් අපි ලබන්නේ මොකද්ද? සතුට. මොන වගේ සතුටක්ද අපි ලබන්නේ මේකෙන්? මේක ඇත්තටම සම්බන්ධලා තියෙන ස්වර්ග රාජ්‍යයත් එක්කද? ඒක අපිට කිතුණුවෙක් විදියට ලොකු ප්‍රශ්නයක් වෙලා තියෙන්නේ දැන්. පාපොච්චාරණයක් ඇත්තට ලැබුව ගමන් අපි ස්වර්ගයට යනවද? නැත්නම් කොහොමද මේක වෙන්නේ? තරුණයෙක් විදියට දැන් පාපොච්චාරණය අහන ස්වාමී ඉද්දී ඒ පොලිමේ වැඩි හරියක් ඉන්නේ වයසක. සාමාන්‍යයෙන් තරුණයන්ට වැඩිය ඉන්නේ වයසක කට්ටිය. පාපොච්චාරණේ රහ දන්නව නම් මිනිහෙක් අනිවාර්යෙන් කිතුණුවෙක් හරියට පාපොච්චාරණය දන්නව නම් ඒ පොලිම මන් දකින්නවා දන්සලකට වැඩිය දිග පොලිමක් වෙන්න ඕන අනිවාර්යෙන්. ඒ පොලිම දැන් මෑත කාලේදී පොලිමක් ගත්තොත් එහෙම එන සුළුතර වයසක ප්‍රමාණයක් ඉන්නවා. තව තරුණයෙක් එන්නේ එහෙම ඉන්නවා. එහෙම තමයි පාපොච්චාරණේ තියෙන්නේ. පාපොච්චාරණේ පිළිබඳව සැබෑ කිතුණුවෙක්ට කිසිම කිතුණුවෙක්ට කිසිම දැනුමක් නැහැ. ඒක ලොකු අඩුපාඩුවක් වෙලා තියෙනවා සහ ඒක බයයි තරුණයෙක් විදිහට පව් කියන්නේ. ඒ කියන අපි හොයනවා වයසක ෆාදර් කෙනෙක් චුට්ටක් ඇහෙන්නේ නැහැ. එයාට එතකොට අපිට ලේසි. සමහර අයට අපිට තව පව් තියෙනවා ගොඩක් කියන්න. ඒක අපි දැනගෙන එතනට ගිහලත් කියනවා. ඊට පස්සේ කියන්නේ ඒ පව මේක චූටි පාපයක් නේ. මතක ඇති පව් මෙපමණයි, මතක නැති පව් වලට දානවා ඒක එනවා. එතකොට එතනදිත් අපි කරන්නේ තවත් පවක්. පාපොච්චාරණය තුලත් තවත් පාපයක් කරනවා. එතකොට මිනිස්සුන්ට මේ පාපය ගැන කිසිම වටහාකමක් නැතිකම තමයි මම දකින්නේ ගොඩාරියක් පාපොච්චාරණයට මිනිස්සු කැමති නැත්තේ. ඒක පැහැදිලි මිසුරු ඔබ ලස්සන දෙයක් කිව්වා. පාපොච්චාරණය තුල සමහරට අපි පව් කරන්න පුළුවන් හිතාමතා. Okay. Handiya, Sivasangri. So what can you say about confession? Yeah, so I want to talk a bit about the process of confession. So it's not just a direct thing going through a confession. So we all do sins. No one is perfect here. So even though we do sins, we are not ready to accept that. So something is like preventing us of accepting that. So that is the ego in us. Yeah. The ego in us prevents us in accepting that. Some don't accept and they don't go through that confession, but still some accept. So even though we accept, there is a certain another step of going through that confession. That is, we should be humble. That means we should be very humble, we should be honest, and we are ready to accept that we did these kinds of sins. So in that stage, what happens is, as we are humble, now Jesus is always telling us to be humble.
He loves that. So once we become humble, we get the love of Jesus. That means we are experiencing the Holy Spirit. So that tends us to tell the sins that we did. So that's the process. And the other thing is, so going through a confession, what happens is it makes closer to the God. So that's what we are expecting. And then we are experiencing the real happiness and the real harmony in us. So that is what happened in a confession. So if everyone is ready to understand this, everyone will be in a huge queue to do this confession. It's not very correctly he said that. So that is the real thing that is happening in this. It's not just a game, staying in the queue and going through a confession. It's a very holy thing that we can do in our life. Even though very many kind of technological things are there, we can't experience the real happiness or the harmony. So we should be ready to accept the sins that we did. So we may have heard that people are not staying happy even though they have all the things in their lives. So the reason is they are not ready to accept the sins they are doing, and they are not experiencing the Holy Spirit. So when only we get this Holy Spirit, only we will be happy in our lives. So according to the current context, when we see the current context that is happening right now, people don't take the seriousness of sins that they are doing. So we should keep in mind every single sin that we are doing, we are liable for that. We are responsible for the sins that we are doing. So as I said before, I invite everyone to go through this confession. So it's not just a normal thing that we are going through. We are going to experience the love of God as the ultimate thing as a result of this confession. So yeah, that's it from my side. Yes, thank you, Handiya. And api kalpani desata harimu. ස්තුතිපාද මෙහෙම කිව්වොත් දැන් පාපොච්චාරණය නැත්නම් පශ්චත්තාපයේ ප්‍රසාද නිදානය සමගීවීමේ ප්‍රසාද නිදානය මේ හැම නමින්ම හඳුන්වන පාපොච්චාරණය කියන දේ අපිට කොච්චර වැදගත්ද සහ අපේ කිතුණුවෙක් විදිහට අපේ ජීවිතේට කොච්චර ඕනේද කියලා කිව්වොත් පාපයක් අපේ අතින් වෙන වැරද්දකින් මුලින්ම කියන්නේ වැරද්දකින් අපිට අර පිරිසිදු සිතින් දෙවිඳුන් අදහන්න අමාරු වෙන කියන්නේ අපි පාපයක් කරා අපි ඒක හිතින් දන්නවා එතකොට අපේ හෘද සාක්ෂියත් එක්ක තියෙන ගනුදෙනුවක් නේද ඒකට සමාව ලැබෙන නිදහස ලැබෙන ප්‍රසාද නිදානය තමයි මේ පාපොච්චාරණය කියන්නේ සහ ශුද්ධ බයිබල් එක තැනක තියෙනවා මනස්ථාපනය වීමට වමනා නැතයි සිතන සිල්වතුන් 99 දෙනෙකුට වඩා මනස්ථාපනය වන එක් පෞකාරයෙකු ගැන ස්වර්ගයේ ප්‍රීතිය ඇතිවන්නේය. ඒ කියන්නේ වැරදි වෙන්න පුළුවන්. සිතින් වචනෙන් ක්‍රියාවෙන් සහ අතපසවීමෙන් අපේ අතින් වැරදි වෙන්න පුළුවන්. එතකොට ඒ වැරද්දට සමාවක් ලබා ගන්න සහ අපේ හෘද සාක්ෂිය නිදහස් කරගන්න තියෙන එකම ප්‍රසාද නිදානයේ පාපොච්චාරණය. ඒකෙන් ඇත්තටම අධ්‍යාත්මික නිදහසක් අපිට හම්බ වෙනවා. හැබැයි අර කලින් අදහස් දැක්වුවා වගේ අර වර්තමානයේ ගොඩක් හිතනවා මේ පාපොච්චාරණය කියන ප්‍රසාද නිදානෙන් ඈත් වෙලා තියෙනවා. ඒකට ඒක හේතු විවිධ හේතු දිනවා අපි ඒක ඉස්සරහට කතා කරමු. ඒතර මේ ඈත් වීම තුළින් අර අධ්‍යාත්මික නිදහස තමයි අහිමි වෙන්නේ. එතකොට අපිට අර ගැඹුරින් දෙවියන් වහන්සේ සමග සම්බන්ධ වෙන අවස්ථාවක් තමයි මගහැරෙන්නේ මේ පාපොච්චාරණය කියන ප්‍රසාද නිදානය මගහැර ගැනීම තුළ. ඉතින් අර කිතුණුවෙක් විදිහට අධ්‍යාත්මික සෝයයට නිදහසට අනිවාර්යයෙන්ම කියන ලබා ගන්න ඕනේ පාපොච්චාරණය මේ ප්‍රසාද නිදානයක් තමයි පාපොච්චාරණය කියන්නේ මම දකින විදිහට. ස්තුති කල්පනී ජූට් ඔබට මොනවද කියන්න තියෙන්නේ? ඔපිතුමිනි අපි සාමාන්‍යයෙන් දවසකට පාරක්වත් දත් මදිනවා. සතියකට පාරක්වත් නානවා. එහෙනම් අපේ ආත්ම පිරිසිදු කරගන්න අපි මාසකට පාරක්වත් පාපොච්චාරණයකට යනවාද? ඉතින් මේ ජීවිතයේ අරමුණ අපි සාන්තුවරෙක් වෙන එක. කතෝලික ජීවිතයේ අරමුණ. ඉතින් සාන්තුවරෙක් වීමේ ලොකුම රහසක් විදිහට අපිට පාපොච්චාරණය හඳුන්වන්න පුළුවන්. දැන් මේ සම්බන්ධයෙන් ගත්තම ගොඩාක් දුර්මත තියෙනවා. අපි ඉස්සරහට කතා කරමු. දැන් පූජාය පව් සමා කිරීම පිළිවෙතක් තියෙනවා නම් මොකටද පාපොච්චාරණයක්? අවුරුද්දකට පාපොච්චාරණය කරාම ඇති. එහෙම නැත්නම් ස්වාමි ගාවටම යන්න ඕනේ. මම ඒක දෙවියන් වහන්සේ එක්ක බාලා ගන්න. ඒ නැත්නම් ඕනතරම් පව් කරන්න පුළුවන්. ඊට පස්සේ කිහිල්ලා කියන්න විතරයි තියෙන්නේ. නිසා මේ පාපොච්චාරණයක් ඇයි අපිට අවශ්‍ය කියන අවබෝධය අපි මුලින්ම ගන්න ඕනේ. දැන් පව් ගත්තාම ජන්ම පාප කර්ම පාප කියලා අපිට මූලික වශයෙන් බෙදන්න පුළුවන්. ඒ කර්ම පාප කොටස් දෙක සුළු පාප මරණීය පාප කියලා. ඒතර මරණීය පාපයකට සමාව ලබා ගන්න පුළුවන් එකම ස්ථානය පාපොච්චාරණය. ඒ නැතත්
සුළු පාපයක දිගින් දිගටම නිරත වීම මරණීය පාපයක් කරා අපිව ළඟා කරවන්න පුළුවන්. ඒක නිසා මේ පාපොච්චාරණය කියන එක අත්‍යවශ්‍ය කරුණක් කතෝලික ජීවිතයට. ඒක නිසා අපේ ජීවිතේ අපි අධ්‍යාත්මික සුවය විතරක් නෙමෙයි අතරම පාපොච්චාරණයේදී බලාපොරොත්තු වෙන්න පුළුවන්. අපිට මානසික සුවය පාව බලාපොරොත්තු වෙන්න පුළුවන්. අපි දැන් මේ සමාජීය ඇසෙන් ගත්තත් මේ පාපොච්චාරණය කියන එක දැන් පියතුමෙක් ගාවට ගිහිල්ලා දැන් මම යම් කිසි දෙයකට ඇබ්බැහි වෙලා ඉන්නවනම් ඒ දෙයින් ගැලවෙන්නට අවශ්‍ය කරන්නව ඒ උපදේශනේ පවා පාපොච්චාරණය තුළ ලබා ගන්නට පුළුවන්. ඒක නිසා හුදෙක්ම මේක අර එක පැත්තකින් ලොකු ආගමික පිළිවෙතක් තමයි. නමුත් එක පැත්තකින් තමන්ගේ ජීවිතේ පවා හදාගන්න. තමන්ගේ ජීවිතය දෙවියන් වහන්සේට ලං කරගන්න, තමන්ගේ ජීවිතය සාර්ථක කරගන්න පවා එක මාර්ගයක් විදිහට පාපොච්චාරණය අපිට හඳුන්වන්න පුළුවන්. ඒක නිසා ඔබ කතෝලිකයෙක් විදිහට සභාවේ මේ තියෙන වරප්‍රසාදයේ උල්පත භාවිතා කරනවද? එහෙම නැත්නම් මංගල දවසෙත් පශ්චත්තාපයේ දවසට ගෙදරටලා ඉන්නවද කියන එක අපි කතා කරන්න ඕන කාරණයක්. ස්තුතියි ජූඩ්. සුපුන් ස්තුතියි පිටුවෙනි මා ප්‍රේමවන්තේනි. අපේ පාපොච්චාරණය කිව්වම එහෙම නැත්නම් අගොස්තුනි මුනිතුමාගේ භාෂාවෙන් කිව්වොත් පාපය විනාශ කිරීම. එහෙම නැත්නම් සභාවේ ලස්සන වචනයක් දිනා සමගි සන්ධානය, sacrament of reconciliation. අපේ දේව මිනිස් සම්බන්ධය පළුදු වුණාම අපි ඒක නැවත ගොඩනගා ගන්න තෝතැන්න තමයි සමගි සන්ධානය කියන්නේ. එතකොට සුද්ධ වූ සභාව අපිට උගන්වන අපි පාපයක් කරද්දී හතර පාර්ශ්වයකින් අපිව බිඳ වැටෙනවා. මොකද එකකට එකක් අන්තර් සම්බන්ධයෙන් යුක්ත අධ්‍යාත්මයක් අපිට තියෙන්නේ. අපි අපිටම සම්බන්ධයි. අපි සහෝදරයට සම්බන්ධයි. අපි දෙවියන් වහන්සේට සම්බන්ධයි සහ අපි ස්වභාව ධර්මයට සම්බන්ධයි. අපි කොහොමද දෙවියන් වහන්සේ ඉස්සරහට විතරක් ගිහිල්ලා ගොඩක් කලකට තමුන්ව රවට්ට ගන්නවා වගේ මගේ පවුට කිව්වා මට සමාව හම්බුණා. මං කොහොමද එහෙම හිතන්නේ? ඒ නිසා සමගි සන්ධානයේ අපේ ජූඩ් කිව්ව විදිහට මරණීය පාපයට සමාව හම්බෙන්නේ එතනදී. මේ සමගි සන්ධානයේ එසේ මෙසේ වරප්‍රසාද සහිත තෝතැන්නක් නෙවෙයි. අපි ගත්තම සුදු ජෝන් මේරි වියානි මුනිතුමා එක ගමක් වෙනස් කරනවා. ඒ ගමේ කනකට අහන්න නැති මිනිස්සු ඉන්නේ. කියන දේ අහන්න නැති. පියතුමෙක් ගියොත් එලෝලා දාන. නමුත් එක්කෙනාව දේවස්ථානයට ගෙනල්ලා මේ සමගි සන්ධානය තුල සුවපත් කරන මුළු ගමම. ඒ වගේම මේ සමගි සන්ධානයට අද සමාජයේ ලොකු යොමුවේ අඩුවක් තියෙනවා. මේකට ප්‍රධානම හේතුව සාතන්. සාතන්ට මරුපහරක් අපි පාපොච්චාරණය කරන එක. ඔහු ඉඩ දෙන්නේ පියතුමා පැය 16ක් ඉඳගෙන සමගි සන්ධානයේ අහද්දි පාපොච්චාරණ කොට ඉද්දි යක්ෂයා ගිනි ගන්නවා පාපොච්චාරණ කොටිය. ඒ තරම් කැමති නැහැ. ජෝන් මේරි වියානි මුනිතුමා ඉඳගෙන පැය 12ක් පාපොච්චාරණේ අහද්දි ඔලුව රිදෙන්න ගන්නවා. ක්ලාන්තේ පණ නැති ගතිය එන්න ගන්නවා පියතුමාට. ඒ පාපොච්චාරණයට සාතන් අකමැති. මොකද සාතන්ට වදින මරුපහරක් තමයි ඒක. ඉතින් අද සමාජයේ වෙලා තියෙන දෙවන ජුවන් පාවුලු පාපවහන්සේ කියනවා සමාජයේ තියෙන බරපතලම ගැටලුව තමයි මේ වර්තමාන 21 වෙනි සියවසේදී පාපය ගැන නොදැන සිටීම. පාපය ගැන දන්නේ නැහැ. මේක පාපයක්ද කියලා දන්නේ ඒක බරපතලම පාපය කියලා කියනවා. ඒ නිසා අපි විශේෂයෙන්ම සමහර අය හිතන අපි මනෝපදේශනයකට ගියාම ඇතිනේ ඒකම නෙමෙයි කෙරෙන්නේ කියලා. නමුත් පාපොච්චාරණය ඊට වඩා ලොකු වරප්‍රසාදයක් එනවා. අපි ගත්තොත් අපි දකිනවා පියතුමෙක් ගාවට ගිහිල්ලා මේ දුර්වල මනුස්සයා ගාවට ගිහිල්ලා මගේ පව් කිව්වට මට සමාව හම්බෙනවද? අපි දකින්න ඕනේ මගේ පව් අහන පියතුමෙක් විතරක් නෙවෙයි තවත් පියතුමෙක් ගාව ගිහිල්ලා දන ගහලා එයාගේ පව් කියන පියතුමෙක්. අන්න ඒ පියතුමා දුර්වල මිනිසෙක් වුණාට ක්‍රිස්තුස් වහන්සේව නියෝජනය කරලා ඒ පාපචාරණයෙන් ගලාගෙන එන වරප්‍රසාදය අපිට දානය කරනවා. අපි ඉදිරියට කතා කරමු.